වගකීම සහිතව ලංකාවේ අඩුම මිලට ග්‍රිල් ගේට්ටු අත්ඇටවල් ඇතුළු සියලුම සුදුයකට වැඩසදා විමසන්න ලියනගේ ඉංජිනේරින් ආයුබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වැඩ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. ටික දවසකට පස්සේ තමයි අපිට වීඩියෝ එකක් දාන්න හම්බුනේ. ඒකට හේතුව තමයි අපේ ගැජට් වැඩ YouTube channel එක වෙන කෙනෙක්ගේ යටතට ගිහිල්ලා තිබ්බා. ලංකාවේ කෙනෙක් නන්නේ මේ වැඩේ කරලා තිබ්බේ පිටරට ඉන්න කෙනෙක්. ඉතින් කොහොම වුණත් ඒක අපේ කරගන්න ආයි ටික දවසක් ගියා. ඒ හින්දා තමයි අපිට වීඩියෝ එකක් දාන්න බැරුනේ. ඉතින් කොහොම වුණත් අද ඔයගොල්ලන්ට අරන් ආවා. මෙන්න මේ වගේ ස්පීකර් නැත්තම් සබ් වූපර් වල තියෙන ස්පීකර් වල නැත්තම් ඔයගොල්ලන්ගේ පරණ ස්පීකර් ඇතිනේ මේ වගේ ගෙදර මේ වගේ ස්පීකර් එක මෙන්න මේ එජ් එක කැඩිලාම ඔයගොල්ලෝ එක්ක අලුත් එකක් දානවා නැත්තම් ඔයගොල්ලෝ ස්පීකර් හදන තැනකට අරන් යන්න ඕනේ. එහෙම නැතුව අපි කොහොමද මේක ගෙදෙද්දීම හදාගන්නේ? හරිම ලේසියි. පොඩි වේ තමයි මේකට යන්නේ. අපි බලමු අද ඒක කරගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවද මේ ස්පීකර් එකේ එජ් එක වටේටම ඉරිලා තියෙන්නේ? සාමාන්‍යයෙන් ස්පීකර් එකට වැඩිපුරම වෙන්න පුළුවන් ඩැමේජ් එකක් තමයි මේ එජ් එක ඉරෙන එක. ඉතින් සාමාන්‍ය මේ මැද්දේ තියෙන කෝන් එක නම් ගොඩක් දුරට ඩැමේජ් වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් කෝන් එකක් අපිට දාන්න වෙන්නේ ඇතුලේ තියෙන කොයිල් එක ඩැමේජ් වුණොත් තමයි. ඉතින් එහෙම ප්‍රශ්නයක් වෙලා නැහැ මේක. ඒකින්ද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මේකේ වටේ තියෙන එජ් එක විතර කලවගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මේකේ තියෙන එජ් එක ගලවලා අයින් කරගන්න ඕනේ. ඒකට ස්පීකර් එකේ වටේ ෆ්‍රේම් එකට සම්බන්ධ වෙලා තියෙන එජ් එක මෙන්න මේ විදියට අපි ගලවලා අයින් කරගන්න ඕනේ. පේපර් කටර් එකක් වගේ එකකින් මෙන්න මේ විදියට එජ් එකේ ඉතුරු කොටස් ටික හූරලා සම්පූර්ණයෙන්ම අපි ඉවත් කරගන්න ඕනේ. ඒ විදියට අපි ස්පීකර් එකේ වටේ ෆ්‍රේම් එකට ඇලවිලා තිබ්බ එජ් එකේ කොටස් ටික ගලවලා අයින් කරගත්තට පස්සේ මේකේ මැද්දේ තියෙන කෝන් එකට සම්බන්ධ වෙලා තියෙනවනේ එක දාරයක්. ඒ දාරෙත් මෙන්න මේ විදියට අපි ගලවලා අයින් කරගන්න ඕනේ. මේක ගලවද්දි අපි පොඩි දේවල් ටිකක් දැනගෙන ඉන්න ඕනේ. දැන් මේ මගේ අතේ තියෙන ස්පීකර් එකේ නම් තියෙන මැද්දේ කෝන් එක ප්ලාස්ටික් කෝන් එකක්. ඒකින්ද අපිට බය නැතුව මේ විදියට ගලවලා අයින් කරගන්න පුළුවන්. මොකද ප්ලාස්ටික් කෝන් එක ඩැමේජ් වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඉතින් අපිට මේක පේපර් කටර් එකක් වගේ දෙයකුනුත් හූරලා අයින් කරගන්න පුළුවන්. පෙලක් ස්පීකර් වල මේ මැද්දේ තියෙන කෝන් එක රෙදි වලින් එනවා. එහෙම රෙදි වලින් ආවහම මේ විදියට පේපර් කටර් එකක් වගේ දෙයකින් නම් හූරන්න බැරි වෙනවා. මොකද එහෙම හූරද්දී ඒ රෙද්දත් කැපෙන්න ඉඩ තියෙන හින්දා. ඒ වගේ දෙයකදී අපි ගොඩක්ම පරිස්සමන තමයි මේ ඇලවිලා තියෙන කොටස් ටික ගලව ගන්න ඕනේ. ස්පීකර් එකේ වටේ ෆ්‍රේම් එකේ දාරෙයි කෝන් එකේ දාරෙයි අපි හොඳට මට්ටම් කරගන්න ඕනේ. ඒකට මම ගත්තා මෙන්න මේ වගේ වැලිකොල කෑල්ලක්. මේ වැලිකොල කෑල්ල ඇවිල්ලා 2500 වැලිකොල කෑල්ලක්. ගොඩක්ම තුනී එකක්. ඒ විදියට අපි සම්පූර්ණයෙන්ම දාර ටික සුද්ධ කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ පොඩි පින්සලක් අරගෙන මේකේ ඇතුල් පැත්තයි දාර ටිකයි මෙන්න මේ විදියට හොඳට දූවිලි ටික යන්න සුද්ධ කරගන්න. දූවිලි තිබ්බොත් ගම් එක ගෑවට පස්සේ ඇලෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා අපි මේක හොඳට සුද්ධ කරගන්න ඕනේ. ඔන්න දැන් අපි සම්පූර්ණයෙන්ම ස්පීකර් එක අපේ සුද්ධ කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකට එජ් එක අලව ගන්න. අපි බලමු දැන් මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මල්ලක තියෙන ස්පීකරේට මං ගත්ත එජ් එක. සාමාන්‍යයෙන් අපි ස්පීකර් එජ් එකක් කඩෙන් ඉල්ලන්නේ අපි ළඟ තියෙන ස්පීකර් එකේ සයිස් එකට. මම ළඟ තියෙන අඟල් 6 ස්පීකර් එකක්. ඒකින්ද මං අඟල් 6 ස්පීකර් එජ් එකක් කරගත්තා. මේ වගේ එජ් එකක් ඔයගොල්ලන්ට රුපියල් 150ක් වගේ පොඩි මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික අයිටම් තියෙන තැන්වලත් මේ වගේ දේවල් විකුණන්න තියෙනවා. ස්පීකර් රිපෙයාර් කරන තැන්වල නම් අනිවාර්යයෙන්ම විකුණන්න තියෙනවා මේ වගේ ඔයගොල්ලන්ට මිලදී ගන්න. මුලින්ම අපි ගන්න එජ් එක අපි අලව ගන්න ඕන ස්පීකර් එකේ කෝන් එකට. ඔයගොල්ලෝ දන්නවනේ මේ කෝන් එක උඩට පල්ලෙහාට කරන්න පුළුවන් කියලා. ඉතින් අපි පොඩ්ඩක් වටේ ෆ්‍රේම් එකෙන් උඩට හිටින විදියට
මේ කෝන් එක මෙන්න මේ වගේ රෙදි කෑලි දෙකක් හරි ස්පොන්ජ් කෑලි දෙකක් හරි පාවිච්චි කරලා පොඩ්ඩක් උඩට හිටින්න විදියට අපි මේ විදියට රඳව ගන්න ඕනේ. මේ තියෙන්නේ අපිට වෙළඳපොලේ මිලදී ගන්න තියෙන ස්පීකර් අලවන්නම එන ගම් එකක්. රුපියල් 130ක් වගේ පොඩි මුදලක් වෙන්නේ. මේ ගම් එක සාමාන්‍යයෙන් හොඳම තත්ත්වයේ තියෙන එජ් එකකට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ හොඳ ඝනකමට තියෙන එජ් එකකට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය දැන් ඔය මං අරන් තියන වගේ එජ් එකකට මේ ගම් එක ගෑවොත් නම් ඒ එජ් එක පොඩ්ඩක් උණු වෙන්න වගේ බලනවා. ඉතින් ඒ හින්දා මම මේ ගම් එකෙන් ඒක අලවන්න යන්නේ නැහැ. ඒකට මං ගන්නවා මෙන්න මේ මල්ටි බෝන් ගම් එක. ඉතින් අපිට ලේසියෙන්ම මේ මල්ටි බෝන් වලින් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වගේ සාමාන්‍ය නෝමල් එජ් එකක් වුණත් අලව ගන්න පුළුවන්. මල්ටිබෝන් ගම් එක මෙන්න මේ විදියට පින්සලක් වගේ එකක් භාවිතා කළා ස්පීකර් එකේ කෝන් එකේ වටේ ධාරෙට මෙන්න මේ විදියට හොඳට ඝනකමට හිටින විදියට දෙපාරක් විතර ගා ගන්න ඕනේ. ඒ විදියට ස්පීකර් කෝන් එකේ වටේ ගම් ටික ගාලා ඉවර වෙච්ච ගමම්ම ස්පීකර් එජ් එකෙත් ඇතුලේ ධාරේ මෙන්න මේ විදියට එකපාරක් මල්ටිබෝන් ගම් එක ගා ගන්න ඕනේ. ඒ විදියට ගම් ටික අපි ගාගත්තට පස්සේ විනාඩියක් විතර තියන්න අලවන්න කලින්. මොකද පොඩ්ඩක් මේ ගම් එක වේලුණාට පස්සේ තමයි ඇලෙන්න පටන් ගන්නෙ. ඒ විදියට ගම් ටික ගාගෙන විනාඩියක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදියට එජ් එක අපි ස්පීකර් කෝන් එකේ ධාරෙට සමානව අලව ගන්න ඕනේ. පින්සලේ මිට වගේ දෙයක් පාවිච්චි කළා මෙන්න මේ විදියට ස්පීකර් කෝන් එක යටින් අල්ලගෙන මෙන්න මේ විදියට පින්සලෙන් තද කරද්දි මේ ස්පීකර් එජ් එක හොඳට ඇලෙනවා මේ කෝන් එකට. එහෙම ටික වෙලාවක් මේ විදියට අපි කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක ඇති ස්පීකර් කෝන් එක උඩට ඉස්සෙන්න අපි යටින් රෙදි කෑලි දෙකක් සම්බන්ධ කරගත්තා. ඒ රෙදි කෑලි දෙක දැන් මෙන්න මේ විදියට මම අයින් කරගන්නවා. හරි දැන් අපි බලමු මේ එජ් එකේ අනිත් පැත්ත අලව ගන්න කොහොමද කියලා. ඒකට අපිට පුළුවන් මෙන්න මේ විදියට නියනක් භාවිතා කරලා මල්ටිබෝන් ගම් එක එජ් එකයි යකඩ ප්‍රේම් එකයි මෙන්න මේ විදියට ගා ගන්න. ඉතින් මෙතන නම් දෙන්නෙක් ඉන්නේ හින්දා වැඩේ ලේසි වුණා මට. තනියෙන් උනත් මේක කරන්න පුළුවන්. තව එක්කෙනෙක්ගේ උදව් ගන්න පුළුවන් නම් මේ වැඩේට ගොඩක් හොඳයි. කිසිම වෙලාවක මේ පැත්තට එජ් එක අලවද්දි කොහෙටවත් මදි වුණා කියලා ඇදලා ගන්න විදියක් නැහැ. ඇද්දොත් එහෙම ඇතුළේ තියෙන කොයිල් එක අනිවාර්යයෙන්ම හිර වෙනවා. ඒකින්ද තියෙන විදියටමයි අපි මේක බැලන්ස් කරලා අලවන්න ඕනේ. ප්‍රේම් එකට අලවපු එජ් එකේ ධාරෙත් මේ විදියට අපි කලින් විදියටම පින්සලකින් නැත්තම් මොකක් හරි බටයක් වගේ දෙයකින් මෙන්න මේ විදියට තද කරගන්න ඕනේ. ස්පීකර් එකක් වටේට පොඩි පංච් එකක් වගේ එනවා. මේක නම් ඇවිල්ලා තිබ්බ එක ප්ලාස්ටික් රවුමක්. මං ඒකත් මේ විදියට මල්ටිබෝන් ගම් එකෙන්ම අලව ගන්නවා. දැන් අපි බලමු අපි හදාගත්ත ස්පීකර් එක වැඩ කරනවද කියලා. පේනවනේ තිබුණා වගේම ස්පීකර් එක වැඩ කරනවා. සද්ද ටිකක් කැපෑදිලි වගේ ඇහෙන්නේ. මම මේ ඔඩියෝ ඉන්පුට් එකට දීලා තියෙන FM රේඩියෝ එකක් හින්දා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරලා තියාගන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.